ජනාධිපතිවරණ ජයග්‍රහණය අපේක්ෂාවෙන් කඳානේ පැවති ජනහමුවකට එක්වමින් නාමල් රාජපක්ෂ මහතා මේ පව කියා සිටියා. ජනහමුව අමතමින් කිහිප දෙනෙකු අදහස් දැක්වුවා. පස්රැලි පෙන්නුවට රැස්සීම් රැලි පෙන්නුවට මිනිස්සු වෙතර නෑ. ඒ රැලි විතරයි. රැලි යනවා වෙරළේ පාල් ගාලා. ඒ නිසා අපි කියන තුම්බොල්ල එකට තියලා අපි මරුදනවා කියන එක. ඒ ශක්තිය ඔබතුමාලා අපිට ඉන්නකම් අපිට විශ්වාසය තියෙනවා. මැතිවරණ කාලේ එනකොට නොඑක් මැතිවරණ පොරොන්දු වලට සීමා වෙච්ච දේශපාලන වේදිකා වෙනස් විය යුතුයි කියලා මම විශ්වාස කරනවා. මේ මාස දෙකකට කලින් රාජ්‍ය සේවකගේ පණිය වැඩි කරන්න කිව්වම එසේ කරන්න නම් බද්ද තව 100%කින් වැඩි කරන්න ඕනේ කියපු අය මැතිවරණ ලක් වෙනකොට පණි වැඩි කිරීමේ දේශපාලන ප්‍රතිපත්තියන් අනුගමනය කරනවා. මම හිතන්නේ මේ සංස්කෘතියෙන් අපි විදෙන්න ඕනේ. තවත් සමහර අය කිව්වා පොත් සිටිය එක අපරාධයක්. මහින්ද රාජපක්ෂර පිස්සුද කියලා ඇහුවා මෝද ගොඩ ගාලා නගරයක් හදන්න. හැබැයි මම සතුරු වෙනවා. එහෙම අහපු අය තමන්ගේ මැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ලංකාවේ ආර්ථිකය ගොඩනගා ගැනීමේ ප්‍රධාන කේන්ද්‍රස්ථානය බවට පොල් සිටියක නම් කළා තියෙනවා. ඒ හැම අපේක්ෂකෙක්. හැබැයි ඔය කාරණේ ගැටියට 2015 තීරණ තිබුණා. එකක් මහින්ද රාජපක්ෂ පාරදීන්නේ නැහැ. දෙවෙනි එක යහපාල ආණ්ඩුවේ බලයට ඇවිල්ලා පොල් සිටියගේ වැඩ කටයුතු නවත්තන්නෙත් නැහැ. පක්ෂය හැර යන අය බොහෝ අය ඒ තීන්දුව ගැනීම මම ඔබතුමාලට තියනවා. නේද? සැලෙන් දොර යතුරු දීලා තියනවා. ඒක අරනවද වහනවද නැද්ද කියන එක ආසනවල බලමණ්ඩල ඔබ තීන්දුව කරා. අපි අපි පරිවිඩයක් දෙන්නු. අද බොහෝ දේශපාලඥයෝ හිතන් ඉන්නවා නායකයෝ නිසා ජනතාව ජීවත් වෙනවා කියලා. එවල ජනතාව ඉන්නවා කියලා. අපි අපි යන්න මතක් කළ දෙන්නු. නායකයෝ පිහිවෙන්නේ පාක්ෂිකය සහ මේ රටේ ජනතාව නිසා කියන එක අපි පැහැදිලිවම යාට මතක් කළ දෙනවා කියන එකත් ඔබ තමුන් එයාට මතක් කළ දෙනවා.